සාදරයෙන් පිළිගන්නවා මගේ චැනල් එකට. අබ ගහන්න යන බොයිස් මිනි ක්‍රාෆ්ට් එපිසෝඩ් 2 බොයිස්. අද කලින් දැක්කනේ බොයිස් පළවෙනි එපිසෝඩ් එකේ අපි මෙතන හදාගත්තා. ඇත්තටම කිව්වොත් මෙතන නෙමෙයි බොයිස් හදාගත්තේ, අතන. බලන්න බොයිස් එතනට මොකද්ද ක්‍රීපර් කෙනෙක් ඇවිල්ලා පිපුරුවා කියන්කෝ බොයිස්. මේ අම්මට මාව වලට වැටෙනවා කියන්කෝ. මේ බලන්න බොයිස් වලට වැටලා තියෙන්නේ. මම පොඩ්ඩක් සද්ද වැඩි කරගන්නම්. ආ දැන් හරි බොයිස්. මම මේ ෂීප් එක මරා ගන්නම් බොයිස්. අපි යම් බොයිස් අද එපිසෝඩ් එකෙන් අපි මොකද්ද බොයිස් මොකද්ද මේ අපිට එක්ස් එකක් හදාගන්න බෑනේ. මුලින්ම ගහක් කපන් ඉන්නකෝ. බොයිස් මගේ පිකැක්ස් එකක් නෑ, මගේ ඇක්ස් එකක් නෑ බොයිස්. අර මොකද්ද මේ ක්‍රීපර් ඇවිල්ලා පිපුරු හින්දා ඒ දෙක නැති වෙලා කොහොම හරි බොයිස්. අනික මගේ හાર્ඩ් එකක් බැහැලා තියෙන්නේ බොයිස්. හරි බොයිස් මේ ඇති දැන් මට මම මේ වුඩ් පිකැක්ස් එකක් හදාගන්න. ඊට කලින් මම චෙස්ට් එකක් හදාගන්න ඕනේ. මේ තියෙන චෙස්ට්. දැන් අපි මේ මෙතෙන්ට අරගෙන චෙස්ට් එක දාගන්න. මෙතනින් දාගන්නම් බොයිස්. මේ මෙහෙම මේක උඩින් දාගත්තා බොයිස්. ඊට පස්සේ දැන් බොයිස් අපි මොකද්ද මේ පිකැක්ස් එකක් හදාගමු. අපි පිකැක්ස් එකක් තියෙනවා කියන්කෝ වුඩ් එක. අපි බොයිස් අපි මොනවාද මේ මොනවාද බොයිස් කියන්නේ ඔයාට? කොබල්ස්ටෝන් මයින් කරමු බොයිස්. කොබල්ස්ටෝන් නෑ බං ඉතින්. මේන් හම්බුණ අපිට මොකද්ද බං මේ? චාකෝල් නෙමේ කෝල් බං. අපිට කෝල් හම්බුණ බං ඉතින්. මම මේ විදිහට කෝල් ටිකක් කඩා ගන්න. ටක් ගාලා අගුරු අගුරු කෝල් ටක් ගාලා කෝල් ටික කැඩියන්කෝ බං. එන්න බොයිස් මේ එහෙම නම් කරන්න බෑ, එහෙන වෙලා යනවා. මං බොයිස් මොකක් කොබල්ස්ටෝන් පිකැක්ස් එකක් හදන්න. දැන් අපි කොබල්ස්ටෝන් පිකැක්ස් එකක් හදාගන්න. මට මේ පිකැක්ස් එක අවශ්‍ය නෑ, විසික් කන්න ඕන. මං මේක කන්නම් බොයිස්. මස් කෑල්ල, ඌරු මස් කෑල්ලක් කෑවා බොයිස්. අපි අපේ ඌරු මස් ටික මේකට දාලා කෝල් ටික දාගමු බොයිස්. ඊට පස්සේ බොයිස් අපි දැන් ගිහින් අපි පිකැක්ස් එකක් හදාගමු. අම්මට පිකැක්ස් එකක් තියනවා කියන්කෝ බොයිස්. මම දැකලා නෑනේ. අපරාධේ බං ඉතින්. කො බං මං හරි තැන? මේ එතන නේ. නෑ බං මෙතන නෙමෙයි කියන්කෝ. මෙතන වෙන්නද බොයිස්? ආන් හරි මෙතන. ආ නෑ මෙතන නෙමෙයි. අර අතන. ආ නෑ මේ මෙතන නෙමෙයි තියෙන්නේ. බොයිස් මේ ටික අපි ටක් ගාලා මයින් කරගමු. ඊට පස්සේ බොයිස් අපි අද එපිසෝඩ් එකේ කොහොම හරි අපි බොයිස් ගෙයක් හදමු අද එපිසෝඩ් එකෙන් පුළුවන් නම්. අපි පොඩි ගෙයක් හදමු ඉන්න. ඒ ඉන්න බොයිස් මම ලී. මට තව ලී ඕනේ. තව අපි ගෙයක් හදමුකෝ කොහොම හරි. හරි නයිස් බොයිස් ඉතින් මේ අරගත්තා. හරි දැන් අපි අපේ චෙස්ට් එකට චෙට් එක අපේ චෙස්ට් එකට ගහගමු බොයිස්. දාන්න ඕනේ මං කෝල් ටික. මට මොකටද බං මේ? මා ඩර්ට් මොකටද බං මට? වැඩක් නෑ බං ඉතින් ඩර්ට් වලින් නම්. අප පම්කින් එක දාගන්න ඕනේ බොයිස්. අපිට මේවා වැඩක් නෑ වූල්. මේකත් වැඩක් නෑ, වැඩක් නැති ඔක්කොම ජරා මේකට දාගමු. මේකත් දාගමු. හරි බොයිස් මට මේකත් වැඩක් නෑ, මේකත් වැඩක් නෑ.. ඊට පස්සේ බොයිස් අපි මේ ටික අරන් මේ ටික දාගමු. අඩෝ එවි නෑ බං. දැන් පොඩ්ඩක් ආයෙ ගිහින් මං දැන් ඒ වෙනවා බං ඉතින්. දැන් යන් අපි ඇක්ස් එකක් හදාගන්න ඕනේ බොයිස්. ඇක්ස් ඇක්ස් එකක් හදාගන්න, ඇක්ස් දෙකක් හදාගන්න. මට ලී ඕනේ 64ක් වගේ. ලෝකෙ යන්නේ නෑනේ. 30ක් තිබ්බා නම් ඇති බොයිස්. උපරිම 30ක් හරි 34ක් හරි ඕනේ බොයිස් මට. පොඩි ලැග් එකක් යනවා බොයිස් ඉතින්. ගණන් ගන්නට එපා. මේක විනාඩි ගාන වැඩි බොයිස්. විනාඩි බං කොච්චරක් තියෙනවද? මේ එපිසෝඩ් එක මං ගෙයක් හදලා නතර වෙන්නේ බං. බලන්න මං මේක බොයිස් ටක් ගාලා කපලා ආයෙ කට් වුණාට පස්සේ ඕගොල්ලන්ට ආයෙ දැන් වීඩියෝ කට් කරලා ආයෙ අර ගන්න බොයිස්. ඒක නමත කරලා මං බොයිස් දැන් කට් කරනවා. ඉතින් බොයිස් මං ගස් ටිකක් කපාගත්ත බොයිස්. පොඩි බඩ්ඩක් පෙන්නන්න තියෙනවා. මේන් ඉන්න බඩ්ඩ බොයිස්. මට ඌරකෙක් හම්බුණා බොයිස්. අපි ඔය යාළු කරගමු. තව බඩ්ඩක් තියෙනවා බොයිස් පෙන්නන්න ඔයගොල්ලන්ට. ඊට කලින් මං මූව යාළු කරගෙන ඉන්නම් බොයිස්. මං ගාව මස් කට්ටක් තිබ්බද? අඩෝ මස් කට්ටක් නෑ කියන්කෝ. බෑනේ දැන් කොරන්ට. අයිඩියා නෑ, අයිඩියා එකක් ආවේ නෑ. මට ආව අදහසක් බං. අපි මෙතනින් මූව හිර කරලා වලක් කපමු. ඒ වුල්ෆ් වයින් බැටළුවන් කනවනේ බං. මරනවනේ. අඩෝ කෝ බං මේ වුල්ෆ්? මිස්ටර් වුල්ෆ්. අඩෝ වුල්ෆ් කාරයා ගිහින්ද බං මේ? දැන් කොහෙට හරි වැටිලාද? වුල්ෆ් කෙනෙක්ව පස්සේ හොයාගන්න බැරි ඒ බොයිස්. අපි දැන් ගේ හදන්න පටන් ගමු. හිච්චි ගෙදරක් හදමු. මෙතන නේ හදමු බොයිස්. ගේ හැදුවට පස්සේ මං ඔයගොල්ලන්ට බඩ්ඩක් පෙන්නන්නම්. මං කිව්වේ බඩ්ඩ. මෙතන එකයි. අප්පට මෙතන ගහන්න ඉඩ මදි බං. අපි හොඳ තැනක් හදාගමු. හදාගමු නෙමෙයි ඔය හොයාගමු. මෙතන ඉඩ මදි. මෙතන හදන්නේ. මට ඕනේ බොයිස් කන්දක් උඩ හදන්න. අපි එතන හදන්න බලමු. ටක් ගාලා යන්. ඉතින් බොයිස් මාව තාම සබ්ස්ක්‍රයිබ් කරලා නැද්ද? සබ්ස්ක්‍රයිබ් කරලා ලයික් බටන් එක ඔබන්න බොයිස්. මේක මී පැණි තියෙන බොයිස්. අපිට මොකද්ද මී පැණි ගන්න නම් බොයිස් ඕනේ මොකද්ද? අර කටර් එකක් වගේ තියෙන එකක්. අර තියෙන එයින් ඒක ගන්න ඕනේ බොයිස්. මෙතන ගියා හදන්න බෑනේ බං. මං මෙතන පොඩි ගෙයක් ගහනවා බොයිස්. මෙතන හොඳයි ගේ ගහන්න. මට හොඳයි බං. ඉතින් මට හොඳයි ගේ ගහන්න. උඹලට හොඳ නැති නෑ. මී මස් ඉන්න බොයිස් ඉතින් භයානකයි පොඩ්ඩක්. මං කොටු කීයක් ගත්තද? 1යි 2යි 3යි 4යි 5යි 6යි 6යි. ආයෙ මෙතනින් තියන්න ඕන. 1යි 2යි 3යි 4යි 5යි 6ක් තියලා ගමු බොයිස්. හතම ඕනේ නෑනේ බං. පස්සේ මෙතනට ආයෙ 2යි 3යි 4යි අඩු 4යිද බං වෙන්න බෑ. මේ ගානට ගමු බං. මේ හරියට මෙතෙන්ට එන්නේ. ඔව් බං හරි. අපි මේ විදිහට දැන් මේ ටික උස් කරගමු බොයිස්. කීයක් තියෙනවද මෙතන? මං ගණන් කරන්නේ නෑ නේ බං. 1 2 4 බං. හතරක් තියෙනවා. මෙතනත් හතර වෙන්න තව තුනක් දාන්න ඕන බං. පිළිවෙලකට වැඩක් කරන්නේ නෑනේ බං. බෑනේ කරන්න බං. 1යි 2යි 3යි ටොපස් අඩවස. බාගනේ බැස්සේ. 1 2 3 මෙතනින් බහින්නේ නෑ බං. එක් අප්පට. කමක් නෑ. 1යි 2යි 3යි බහින්නේ අප්පට බැස්සා කියන්කෝ. මම මේක වැරදි තැන බැන්නේ. තව එකක් තියෙනවා බොයිස්. අපි මේ මෙතන මැද තියෙනව නේද? ඉන්නකෝ බොයිස්. ඊට කලින් මට තියෙනවා පොඩි වැඩක් කරන්න. මේක නෑ, මේ වුඩ් මේ තියෙන්නේ. අපි මේ ටික අරගෙන ප්ලෑන්ස් කරගමු. ඔම්බේ ඔක්කොම ප්ලෑන්ස් වුණා කියන්කෝ බෑනේ කරන්න. හරි 59 තියෙනවා බොයිස්. අපි 59 මෙහෙම දාගමු බොයිස්. වීදුරු දාන්න ඕනේ බොයිස්. මං ඊළඟ එපිසෝඩ් එකේදී වීදුරු දාන්නම්. අපිට වැලි හොයාගන්න එපා බොයිස්. ඉතින් වීදුරු හදන්නත්. මේක හරි බොයිස්. මේක මෙතෙන්ට. මේක හරි බොයිස්. ඊට පස්සේ බොයිස් මං පොඩි වැඩක් කරනවා අප්පට. මං මෙහෙද මෙහෙම තියනවනේ බොයිස්. මෙතෙන්ට දැම්මා. ඊට පස්සේ ආයෙ මෙතෙන් දැම්මා බොයිස්. ඊට පස්සේ ආයෙ බොයිස් මේක ලස්සන මෙහෙම කරද්දි බොයිස් මෙහෙම තිබ්බා. ඊට පස්සේ ආයෙ මෙහෙම උඩින් මෙහෙම මෙහෙම කරන්න ඕනේ බොයිස්. මෙහෙම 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 බොයිස් මෙහෙම කරන්න ඕනේ. බලන්න බොයිස් ලස්සන මගේ අකුර වගේ නේ. තිරියා ගේම් කියන්නේ ටී අකුරෙන් හදලා තියෙන්නේ බං මං. ටී අකුර වගේමයි. ඉතින් බොයිස් ටී අකුර නෙමෙයිනේ අපි ගහන්නේ. පොඩි ඩිසයින් එකක් නේ. මේ මෙහෙම ගන්න බලන්න බොයිස් ලස්සන. දැක්කනේ බොයිස් මගේ ඩිසයින් එක. ගැම්මා නේද බොයිස්? ඊට පස්සේ බොයිස් ආයෙ මෙතනින් එකක් දානවා. මෙතනින් එකක් දානවා. මෙතනින් නැගපන්කෝ. නගිනවා. ඊට පස්සේ ආයෙ මෙතෙන්ට අප්පට. මෙතෙන්ට එකක් දානවා. ආයෙ මෙතෙන්ට එකක් දානවා. ඊට පස්සේ ආයෙ මෙහෙම එකක් දානවා, මෙහෙම එකක් දානවා, මෙහෙම එකක් දානවා. අඩෝ මේ කොහෙද බං ඒ වැදුනේ? ආ හරිනේ අමාරුව. එන්න මේන් දැක්කනේ බොයිස් ඩිසයින් එක. අඩෝ අර චූට් දැන් කියන්න. ඊට පස්සේ බොයිස් ඕගොල්ලෝ මෙතනින් එකක් දාගන්න ඕනේ. මෙහෙම. මෙහෙම දාගෙන බොයිස් ඔයගොල්ලෝ මෙතනින් එකක් දාගන්න. ඊට පස්සේ ආයෙ මෙතනින් එකක්. මෙතනින් එකක්. එහෙම ලස්සනයි නේ බොයිස් පොඩ්ඩක්. ඒක පොඩ්ඩක් කැත වුණාද මන්ද බං ඉතින්. අපි බොයිස් මේ මෙතන බ්ලොක් එක කඩමු. දැන් හරි. හරි බං ඉතින්. ආ නෑ මෙහෙම කරමු බොයිස්. මෙතෙන් දෙයක් දාමු. දැක්කනේ බොයිස්. මෙහෙම හොඳයි බොයිස්. අපි මේ පැත්තේ මේකට වඩා පොඩ්ඩක් කැත එකක් දාමු. කැත ඩිසයින් එක මේ පැත්තට. මේක මෙහෙම මේක උඩට පැන්නා, මෙතනත් මෙහෙම දැම්මා. මෙහෙම දැම්මා ඩිසයින් එක. කැත ඩිසයින් ඈ. මං කිව්වා කලින් කැත එකක් කියලා. මොකද බං ඉතින් කැත එකක්. මෙහෙම දැම්මා බොයිස්. ඉතින් ඊට පස්සේ මෙතන එකක් දැම්මා. මෙතන එකක් දැම්මා. මෙතන එකක් දැම්මා. මෙතන එකක් දැම්මා. මෙහෙම දැම්මා. ඒ මෙතන එකක් දැම්මා බොයිස්. වහලේ දාන්නේ බං බොයිස් ඊළඟ එපිසෝඩ් එකේ. මේකෙම දාලා වහලයක් දැම්මම හරි නෑනේ බං. ඕන් ඔය කැත ඩිසයින් එකක් දාපන් මචං. හරිද බං?. ගැම්මට ආපස්සේ අම්මට තව ප්ලෑන්ක්ස් මඩි දෙන්නකෝ. හරිනේ අමාරු ඩිසයින් දාන්න ගියා ගොනා වගේ. මං ප්ලෑන්ක්ස් ටිකක් කපන් එන්නම් බොයිස්. එතකන් බොයිස් මං එතකන් බොයිස් වීඩියෝ එක කට් ගන්න. ඉතින් බොයිස් මම ලීච් හොයාගත්තා. මම තව මොනවාද මේ මොනවාද මේ කොබල් ස්ටෝන් මයින් කරගත්තා 64ක් බොයිස් අපේ වහලට ගහන්න. වහල ඊළඟ එපිසෝඩ් එකේ නෙමෙයි බං, මේ එපිසෝඩ් එකේම ගහගන්න. තව එකක් තමයි බොයිස් මොකද්ද මේ මට වැලි හම්බුණා. පොඩි බඩ්ඩක් තිබිලා මං කිව්වා බඩ්ඩ පෙන්නන්න, බඩ්ඩක් තියනවා කිව්වොත් තැනට පොඩ්ඩක් ආසන්නයෙන් බං. අපි මෙතන මොකක් හරි ඩිසයින් එකක් දාන්න නැතුව කරමු. අපි මෙතෙන්ට පොඩිම පොඩි ඩිසයින් එකක් දාමු. මෙතන පොඩ්ඩක් වන වුණා. මේක කඩාගත්තා බොයිස්. මේක මෙහෙම දැම්මා. මෙතන එකක් දැම්මා, මෙතන එකක් දැම්මා. දැක්කනේ ඩිසයින් එක. මෙතන එකක් කඩන්න ඕන බොයිස්. මෙතන නෙවෙයි, මෙතන නෙවෙයි. නෑ, මෙතන. දැක්කනේ හිල් හිල් ගෙදරක් බං. හිල් තියන්න ඕනේ නෑ බං. හිල් තියන්න ඕනේ නෑනේ බං. අපි වටේම අපේ මොකද්ද මේ අඩෝ ඉවර කියන්කෝ ප්ලෑන්ස් ටික. කමක් නෑ තව තියෙනවා. මගේ වෙලාව බොයිස් ඉතින් තියෙනවා. මං මේ නිකන් බං බොරුවට කිව්වේ. ඔය ඩිසයින් දානවා කියලා. උඹලා රැවටුණා නේ මගේ ප්‍රැන්ක් එකට. මොකද බං හේතුවේ? ආය ආවනේ. අපි ඊට පස්සේ ආයෙ මෙතනින් පොඩි ජනේලයක් හදාගමු. මෙතන ජනේලයයි. මෙතන ජනේලයයි. මේක තියමු බං, මේක ලස්සන හින්දා. අපි දැන් බොයිස් අපි ක්‍රාෆ්ටිං ටේබල් එකේ ගියමු. ටක් ගාලා යන්න ඕනේ. මුලින්ම අපි ක්‍රාෆ්ටිං ටේබල් එක කඩාගත්තා. අපේ චෙස්ට් එක කඩාගමු. ඔක්කොම එකපාර ගෙනියන්න ඕනේ බං, දෙපාර දෙපාර යනකොට. ඒකත් කඩාගත්තා. අපි මේ මෙතෙන් අපි අපේ ගෙදරට යන්. ගෙදරට ගිහින් අපි ගෙදර වහල ගහමු බොයිස්. අයන් එකක්වත් හම්බුනේ නෑ බොයිස්. බලන්නකෝ කරුමේ. අයන් තියෙන නැති මං කිව්ව තැනේ. අප්පට ඔබලා දන්නවනේ එතකොට මොකද්ද කියලා. අපරාධ මං ගොනා වගේ කිව්වේ. උඹලා දැනගන්න තියෙන නම් කේව් එකක් කියලා. අප්පට කියවුණා නේද? හරිනේ. දන්නේ නැති උන් ටිකක් දැන් දන්නවනේ බං. ඉතින් මාත් ගොනානේ. ගොනානේ බොයිස්. ඉතින් මාත් මං උඹලට කිව්වනේ ගොනා වගේ. බොයිස් අපි මෙතෙන්ට දාගමු අපේ මේක. යකෝ ක්‍රාෆ්ටිං ටේබල් එක මගේ ආච්චිද ගන්න. ක්‍රාෆ්ටිං ටේබල් එක තිබ්බනේ බං. තිබ්බනේ අනේ යකෝ. ක්‍රාෆ්ටිං ටේබල් එක තිබ්බේ නෑ කියන්කෝ බෑනේ කරන්න. මෙතෙන්ට දාමු බොයිස්. මෙතනින් මෙහෙම දාගත්තා. මේක උඩින් මේක දාගත්තා. මේක දාගත්තා බොයිස්. ඊට පස්සේ අපි මෙතනින් දාගත්ත බොයිස්. මේක දාගත්තා. හරි ඉතින් බොයිස් අදට වීඩියෝ එක අවසන්. අද වහලවත් ගහන්න නෑ. ඊළඟ එපිසෝඩ් එකේ වහලේ ගහන්න මං යනවා බොයිස්. ඉවරයි. සබ්ස්ක්‍රයිබ් කරලා ලයික් කරන්න බොයිස්. මේක ෂෙයා කරන්න මගේ වීව්ස් අඩුයි මේ ක්‍රාෆ්ට් වීඩියෝ වලට..